ආයුබෝවන්, සුබ දවසක් හැමෝටම. Harvard Center for Overseas Education එකෙන් දෙන ලක්ෂ 3කට වඩා පඩි ගන්න විදේශ රැකියා ගැන කතා කරන්න කලින් මම පොඩි දේවල් ටිකක් ඔයාලට කියලා ඉන්නම්. මේ දේවල් ඔයාලට වැදගත් වෙනවා. ඒක හින්දා පොඩ්ඩක් මේ වීඩියෝ එක අවසානය වෙනකන් බලන්න, ඔයාලට ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන් වෙයි. Harvard Education කියන්නේ ලංකාවේ තියෙන ලොකුම ඔන්ලයින් අධ්‍යාපනික ආයතනය. අපි ගාව කෝසස් 50කට වඩා වැඩි ප්‍රමාණයක අපේ ඔන්ලයින් ප්ලැට්ෆෝම්ස් වල ළමයි 2000කට වඩා මේ වෙනකොට ඉගෙන ගන්නවා. විශේෂයෙන් යුනයිටඩ් කින්ග්ඩම්, එහෙම නැත්නම් එක්සත් රාජධානිය, USA, ඇමරිකාව, ඒ වගේම රුසියාව, චීනය, යුරෝපියන් යුනියන් එක, ඇෆ්‍රිකාව, මැලේසියා, ඔන්න ඔය වගේ රටවල විශාල ළමයි ප්‍රමාණයක් අපේ ඔන්ලයින් ප්ලැට්ෆෝම්ස් වල ඉගෙන ගන්නවා. එතකොට අපි මේ ලංකාවේ මේ විදිහේ ප්ලැට්ෆෝම් එකක් අධ්‍යාපන ආයතනයක් හැටියට අපි තමයි ඉස්සෙල්ලාම ලොන්ච් කරේ. එතකොට Harvard Education කියන්නේ මේ ප්ලැට්ෆෝම් එකේ පුරෝගාමියා කිව්වොත් නිවැරදි. Qualification Board United Kingdom කියන්නේ QBUK අපි කෙටි කරලා කිව්වොත් එහෙම සුදුසුකම් ලබා දෙන ආයතනයක්. ඒ වගේ තව ආයතන ගොඩක් තියෙනවා. එංගලන්තයේ රෙජිස්ටර් වෙච්ච ලෝකයේම පිළිගත්ත ක්වොලිෆිකේෂන්ස් එහෙම නැත්නම් සුදුසුකම් ලබා දෙන ආයතනයක් Qualification Board United Kingdom එහෙම නැත්නම් QBUK කියන්නේ එක්සත් රාජධානියේ සුදුසුකම් මණ්ඩලය කියලා අපිට හඳුන්වන්න පුළුවන්. මේකෙන් දෙන ක්වොලිෆිකේෂන්ස් ලෝකේ ඕන තැනක පිළිගන්නවා. ඔයාලට ඕනෑම කාර්යයකට පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලගේ වැලියු එක මේකෙන් ගන්න ක්වොලිෆිකේෂන් හින්දා ගොඩක් වැඩි වෙනවා. මෙන්න මේ කාරණා ටික ඔයාලට මේකේ කෙරෙනවා. මෙන්න මේ කාරණා ටික මොඩියුල් 8ක් යටතේ මේකේ කන්ටෙන්ට් එක කවර් වෙනවා. පළවෙනි එක Foundation in Beauty and Hygiene, දෙවෙනි මොඩියුල් එක Basic to Advanced Makeup Techniques, තුන්වෙනි එක Bridal and Cultural Makeup, හතරවෙනි එක Hair Styling and Fundamentals, පස්වෙනි එක Advanced Hair Design, හයවෙනි මොඩියුල් එක High Fashion Editorial and Runway, module 7 Industry Integration and Business Skills, module 8 Final Assessment and Portfolio Creation. ඔන්න ඔය කාරණා ටික මේ ඩිප්ලෝමා එක යටතේ බොහොම අපි කියනවා තරෝලි එහෙම නැත්නම් කම්ප්‍රිහෙන්සිව්ලි කවර් වෙනවා. මේ ඩිප්ලෝමා එකේ ප්‍රැක්ටිකල්ස් මේ කරගන්න ඕනේ ඔයාලා. එතකොට මේක යන්නේ සෙල්ෆ් ලර්නින් මොඩියුල් එකක් විදියට සෙල්ෆ් ලර්නින් කෝස් මොඩියුල් විදියට. එතකොට අපි ඔයාලට ලයිව් කියලා දෙනවා කොහොමද ප්‍රැක්ටිකල්ස් කරන්නේ, මේවා කොහොමද මේ දේවල් කරන්නේ කියලා අපි ඔයාලට ලයිව් ඩෙමොන්ස්ට්‍රේට් කරනවා. එතකොට ඔයාලා ඒවා බලලා ඔයාලට ප්‍රැක්ටිස් කරන්න පුළුවන්. එතකොට අනික් කාරණේ, වැදගත්ම කාරණේ, මේ වගේ මේක ඔන්ලයින් යන හින්දා ඔයාලට මේකට සහභාගි වෙන්න බැරි වුණොත් අපි ඔයාලට ඒ වගේ වීඩියෝස් ඔයාලට ලබා දෙනවා. ඊට අමතරව ඒ වෙලාවේ ප්‍රශ්නයක් ඇති වුණොත් ඔයාලට ප්‍රශ්නයක් අහන්න අපේ ඉන්නවා 24 hours වැඩ කරන ටියුටර් කෙනෙක් හැම වෙලේම ඔයාලගේ ප්‍රශ්න අහන්න බලාගෙන ඉන්නවා. එතකොට ඔයාලට එයාට කතා කරලා ප්‍රශ්න ටික අහගන්න, උත්තර ටික ගන්න පුළුවන්. එතකොට ඔයාලට ඔන්ලයින් එන්න බැරි වුණා කියලා කිසි ප්‍රශ්නයක් නෑ. ලයිව් ඒ වැඩ ටික කරගන්න පුළුවන්. ඩිප්ලෝමා එක විශේෂයෙන් ඔන්ලයින් ප්ලැට්ෆෝම් එකේ දුවන හින්දා පිට රට ඉන්න ඕන කෙනෙකුට කරන්න පුළුවන්. අපි මේ වෙනකොට මේක මිඩල් ඊස්ට් කන්ට්‍රීස් වලට ලොන්ච් කරලා තියෙන්නේ. එතකොට වැඩි දෙනෙක් මේකට සහභාගි වෙනවා. ඔයාලත් මිඩල් ඊස්ට් වල ඉන්නවා නම් ඔයාලට සහභාගි වෙන්න පුළුවන් මේකට. මොකද මේක ඔන්ලයින් දුවන්නේ, ෆුල් ඔන්ලයින් කරන්නේ. එතකොට ඔයාලට කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයාලගේ වෙලාවෙන් මේකට සහභාගි වෙලා මේ පාඨමාලාව හදාරන්න පුළුවන්. මං ආරාධනා කරනවා මිඩල් ඊස්ට් ඉන්න කට්ටියටත් ඔයගොල්ලෝ මේකට ජොයින් වෙන්න, ඔයගොල්ලන්ගේ ක්වොලිෆිකේෂන් වැඩි කරගන්න, ඔයගොල්ලන්ගේ තත්ත්වය වැඩි කරගන්න, එහෙම නැත්නම් ක්වොලිටි එක වැඩි කරගන්න සහ ඔයාලගේ අධ්‍යාපන මට්ටම වැඩි කරගත්තාම ඔයාලට වැඩි අර්නින්ග්ස් ප්‍රමාණයක් ලබා ගන්න පුළුවන් වෙනවා. මේ ඩිප්ලෝමා එක අවෝඩ් කරන්නේ Qualification Board United Kingdom. එතකොට මේක සරලවම කිව්වොත් UK diploma එක. එතකොට මේක ඔයාලට ලොකු සම්පතක් වෙනවා. ඒ කියන්නේ ඔයාලගේ කැරියර් එක ඩෙවලොප් කරගන්න ලොකු සම්පතක් වෙනවා. මේක ලෝකේ ඕන තැනක පිළිගන්නවා. ඒ වගේම. ඔයාලගේ මේක ඩිග්‍රී එකේ පළවෙනි අවුරුද්දට සමාන වෙනවා. ඔයාලට UK අධ්‍යාපන ක්‍රමයේ තියෙන ඕනෑම රටක ඩිග්‍රී එකකේ දෙවෙනි අවුරුද්දේ ඉඳන් අධ්‍යාපනය ලබන්න මේ ඩිප්ලෝමා එක තියෙනවා නම් පුළුවන්. එතකොට ලෝකේ ඕනෑම රටක සේවය කරන්න මේ ඩිප්ලෝමා එක ඔයාලට උදව් වෙනවා. මේක ලෝකේ ඕන තැනක පිළිගන්නවා. මේ ඩිප්ලෝමා එකෙන් තියෙන වාසි. පළවෙනි එක තමයි ලෝකයේ මම ඉස්සෙල්ලා කිව්වා වගේ ලෝකයේ තියෙන ඕනෑම රටක පිළිගන්න එක. දෙවෙනි එක NVQ level 6 ලංකාවේ ගත්තොත් level 6 එකට සමාන කොලිෆිකේෂන් එකක් මේක. තුන්වෙනි කාරණේ පළවෙනි ඩිග්‍රී එකේ පළවෙනි අවුරුද්දට සමාන වෙන එක. එතකොට ඔයාලට අධ්‍යාපන කටයුතු ඉදිරියට කරගෙන යන්න පුළුවන්. ඊළඟ කාරණේ අපි ඔයාලට කොලිෆිකේෂන් බෝඩ් එකෙන් UK qualification board එකෙන් ඔයාලට දෙනවා ඔයාලා මේ ඩිග්‍රී එකට සුදුසුයි කියලා කියන්න හැඳුනුම් පතක්. ඒ වගේම ඔයාලට මේක මේ ඩිප්ලෝමා එක ඔයාලට පුළුවන් ඔයාලගේ නම අගට පාවිච්චි කරන්න. ඒ වගේම මේක ඉවර වෙලා ඩිප්ලෝමා එක ඉවර වෙලා ඔයාලට ෆුල් ග්‍රැජුවේෂන් සෙරමනි එකක් තියලා ඔයාලට ඔයාලගේ හොඳ ප්‍රෙස්ටීජ් විදියට මේ ඩිප්ලෝමා එක ඔයාලට ගන්න පුළුවන්. අපි ඒවා ලෑස්ති කරලා තියෙන්නේ. අනික් කාරණේ මේක ඔයාලා මොන රටක හිටියත් අපි ඔයාලට ඊ සර්ටිෆිකට් එක සහ ඔයාලගේ හાર્ඩ් කොපි ඊ සර්ටිෆිකට් එකයි ට්‍රාන්ස්ක්‍රිප්ට් එකයි සහ ඔයාලගේ හાર્ඩ් කොපි එකයි ට්‍රාන්ස්ක්‍රිප්ට් එකයි අපි ඔයාලා කොයි රටක හිටියත් අපි ඔයාලට ඒක ඩෙලිවර් කරනවා ඔයාලා ඉන්න තැනට. NVQ හෝ වසර 3ක අත්දැකීම් තියෙන කෙනෙකුට මේ ඩිප්ලෝමා එක හදාරන්න අවශ්‍ය නෑ. මේ අයට RPL ක්‍රමය යටතේ අපිට මේ ඩිප්ලෝමා එක ලබා ගන්න පුළුවන්. එතකොට ඔබ NVQ level NVQ හෝ වසර 3ක අත්දැකීම් තියෙන රූපලාවණ්‍ය ශිල්පිනියක් නම් ශිල්පිනියක් හෝ ශිල්පියෙක් නම් ඔයාට කෙලින්ම ඇප්ලයි කරලා මේක ලබා ගන්න පුළුවන් RPL එහෙම නැත්නම් Recognition of Prior Learning කියන සිස්ටම් එක යටතේ ඔයාගේ අත්දැකීම් සහ NVQ assess කරලා අපි ඒ සුදුසුකම ඔයාලට බොහොම ලේසියෙන් ලබා ගන්න පුළුවන් මේ ඩිප්ලෝමා එක. මං ඉස්සෙල්ලා කිව්වා වගේම මේ ඩිප්ලෝමා එකෙන් ඔයාලට ඕනෑම රටක විදේශ රැකියාවක් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. මේක ලෝකේ ඕන තැනක පිළිගන්නවා. ඔයාලට ස්කිල් ඇසෙස්මන්ට් එකට මේක පාවිච්චි කරන්න පුළුවන් ලෝකේ ඕනෑම රටක රැකියාවක් සඳහා යනකොට. Center for Overseas Education ආයතනය අපි විදේශ රැකියාවලට යොමු කරනවා. අපි ගාව දැනටමත් අපිත් එක්ක ඒජන්සිස් ගණනාවක් වැඩ කරනවා. ඔයාලා කොලිෆයිඩ් කට්ටිය නම් කොලිෆයිඩ් වුණොත් මේ ඩිප්ලෝමා එක්ක අපි ඔයාලව අපේ ඒජන්සිස් වලට යොමු කරලා ඔයාලව විදේශ රැකියාවලට අපි යොමු කරනවා. ඒක අපිට ගැරන්ට් කරලා කියන්න පුළුවන්. මේ වෙනකොට අපිට වේකන්සිස් ගණනාවක් ලැබිලා තියෙනවා. ඔයාලට මෙන්න මේකෙන් බලා ගන්න පුළුවන් ඒ රටවල දැනට අපිට ලැබිලා තියෙන වේකන්සිස් වල හැටියට ගෙවන පඩි කොහොමද කියලා. එතකොට මේ රැකියාවලට තමයි අපි ඔයාලව යොමු කරන්නේ. මේ ඩිප්ලෝමා එක පටන් ගන්නෙ ජූනි මාසේ 15 වෙනිදා. මේ ඩිප්ලෝමා එකේ සම්පූර්ණ ගාණ වෙන්නේ රුපියල් 35,000යි. ඔයාලට ඒක කොටස් පහකට ගෙවන්න පුළුවන්. ඉස්සෙල්ලා රුපියල් 5,000ක් ගෙවලා ඉතුරු කොටස 7,500 ගානේ මාස හතර, ඉතුරු මාස හතරෙදි ගෙවලා නිම කරන්න පුළුවන්. මේක ඔයාලට පහසු වෙන විදිහට තමයි අපි මේක කොටස් වශයෙන් ගෙවන්න ඔයාලට සකස් කරලා දීලා තියෙන්නේ. මේ සුදුසුකම් මෙච්චර අඩු ගානකට ලැබෙන්නේ අපි විශේෂයෙන් විශ්වවිද්‍යාල ගණනාවක් එක්ක වැඩ කරනවා. ඒ වගේම QBUK ආයතනයත් එක්ක අපි සාකච්ඡාවර ගණනාවක් තියලා ලංකාවේ කට්ටියට දැරිය හැකි මුදලකට, ඒ කියන්නේ affordable price එකකට අපිට මේක ගේන්න පුළුවන් වුණා. ඔයාලා පිට රටකට ගියොත් මේ වගේ පාඨමාලාවක් හදාරන්න විශාල මුදලක් වැය වෙනවා. ඒ වගේම ලංකාවෙත් ගොඩක් ඔයාලා ගත්තොත් එහෙම විශාල මුදලක් වැය වෙනවා මේ වගේ ඩිප්ලෝමා එකක් හදාරන්න. හැබැයි අපි මේ වගේ අඩු මුදලකට ඔයාලට මේක ලබා දෙන්නේ අපේ තියෙන සම්බන්ධකම් සහ අපි ඒ දේවල් පාවිච්චි කරලා ඔයාලා වෙනුවෙන්ම තමයි මේක මේ වගේ අඩු මුදලකට අපි අරගෙන දෙන්නේ. ෆ්‍රී කෝස් එක ගැන මම කියන්නම්. අපි මේ අවස්ථාවේදී මේ වෙනකොට පවත්වාගෙන යනවා හර්බල් කොස්මැටික් ඩෙවලොප්මන්ට්, එහෙම නැත්නම් සර්ටිෆිකේට් ඉන් හර්බල් කොස්මැටික් ඩෙවලොප්මන්ට් කියලා පාඨමාලාවක්. මේ පාඨමාලාවේ කාලය මාස 3යි. මේක රුපියල් 45,000ක් වෙනවා. එතකොට අපි මේ අපේ ඩිප්ලෝමා පාඨමාලාවට රෙජිස්ටර් වෙන අයට අපි මේ රුපියල් 45,000 හර්බල් කොස්මැටික් ඩෙවලොප්මන්ට් පාඨමාලාව ඔයාලට අපි නොමිලේ එහෙම නැත්නම් ෆ්‍රී ලබා දෙනවා. එතකොට ඒකේ සර්ටිෆිකට් එකයි ඒ පාඨමාලාවයි දෙකම ෆ්‍රී ලබා දෙනවා. මේකේ අපි හර්බල් ප්‍රොඩක්ට්ස් 20කට වඩා වැඩි ප්‍රමාණයක් හදන්න ඔයාලට කියලා දෙනවා. ඒ වගේම කොහොමද මේ ප්‍රොඩක්ට් එකක් අපි ආයුර්වේද දෙපාර්තමේන්තුවේ රෙජිස්ටර් කරන්නේ, ඔයාලා බිස්නස් එක රෙජිස්ටර් කරන්නේ කොහොමද, මේවා මාකට් කරන්නේ කොහොමද, ඔය සියලුම දේවල් මේ පාඨමාලාවේ ඔයාලට ඔයාලට කියලා දෙනවා. එතකොට මේක රුපියල් 45,000ක් වෙන පාඨමාලාවක් ඔයාලට හම්බ වෙන ලොකු අවස්ථාවක්. මේකෙන් ප්‍රයෝජන ගන්න. මොකද ඩිප්ලෝමා එකට රෙජිස්ටර් වුණාම ඔයාලට මේ පාඨමාලාව සම්පූර්ණයෙන්ම නොමිලේ. අපි දැන් මේ වෙනකොට මේ පාඨමාලාවට බඳවා ගැනීම සිදු කරනවා. ඔයාලට පුළුවන් තරම් ඉක්මනට අපේ ආයතනයට කතා කරලා අපේ ඇප්ලිකේෂන් එක ෆෝම් එක ඉල්ලගෙන, ඒක ඊ ෆෝම් එකක්, ඒක පුරවන්න. ඒක පිරෙව්වට පස්සේ ඔයාලට අපි කියනවා ඉදිරි පියවර කොහොමද කියලා. අපි රෙජිස්ට්‍රේෂන් ලෙටර් එක ඔයාලට දෙනවා. RPL නම් ඔෆර් ලෙටර් එකක් අපි දෙනවා. ඒක ගත්තට පස්සේ ඔයාලට අර අනික් පාඨමාලාවටත් ඉබේම ඔයාලා එන්රෝල් වෙනවා. එතකොට මේ අවස්ථාව ඔයාලට හම්බ වෙන ලොකු අවස්ථාවක්. මේකෙන් ප්‍රයෝජන ගන්න. මොකද හේතුව මේ පළවෙනි බැච් එකේ හින්දා තමයි අපි මේ අවස්ථාව ලබා දෙන්නේ. පළවෙනි කණ්ඩායමට විතරයි මේ අවස්ථාව ලබා දෙන්නේ. මම හිතනවා ඔයාලා අපේ diploma in makeup and hair design පාඨමාලාව වගේම අපේ certificate course in herbal cosmetic development පාඨමාලාව ගැන මේකෙන් දැනුවත් වෙන්න ඇති කියලා. ඊට අමතරව ඔයාලට මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් අපේ ආයතනයට කතා කරන්න, අපේ ආයතනයට මැසේජ් එකක් දාන්න, එහෙම නැත්නම් වොයිස් මැසේජ් එකක් දාන්න, එහෙම නැත්නම් ඊමේල් එකක් දාන්න. අපි පැය 24 පුරාම ඔබ වෙනුවෙන් විවෘතව තියෙනවා. ඔබට අපි පිළිතුරු සැපයෙන්න අපි සපයනවා. ඒක හින්දා ඔයාලට ඕන රටක ඕන වෙලාවක ඕන ටයිම් සෝන් එකේ ඉඳලා අපිට කතා කරන්න. ඒ වගේම අපේ මේ පාඨමාලාවෙන් ප්‍රයෝජන අරගෙන ඔයාලගේ ජීවිතය සාර්ථක කරගන්න කියලා මම ඉල්ලා සිටිනවා. ආයුබෝවන්..